හායි හැමෝටම අපේ channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. හෙට අපේ පුතාගේ උපන්දිනේ. ඉතින් මම අද පුතාගේ birthday cake එක තමයි හදන්න ලෑස්ති වෙන්නේ. මුලින්ම මම පෙන්නන්නම් cake එක හදන විදිහ. ඊට පස්සේ මම පෙන්නන්නම් icing කරන්නේ කොහොමද කියලා. මම අද icing කරන්නේ American buttercream වලින් තමයි icing කරන්නේ. ඉතින් ඒ ටිකත් පෙන්නන්නම්. ඉතින් අපි බලමු කේක් එකට මොනවාද ඕන ඉන්ග්‍රීඩියන්ට්ස් ටික කියලා. බටර් එක මම චුට්ටක් මෙල්ට් කරලා ගත්තේ. සමහර අය තෙල් චුට්ටකුත් දානවා. මම තෙල් දාන්නේ අද. බටර් එක ටිකක් මෙල්ට් කරලා ගන්නවා. සීනි, බිත්තර, පිටි, chocolate powder, baking powder, baking soda, කිරි, ඊට පස්සේ vanilla. ඒත් එක්කම baking tray එකත් මම ලෑස්ති කරගත්තා. මුලින්ම අපි පිටි එක තමයි ලෑස්ති කරගන්නේ. මම පිටි එක එකපාරක් හලලා තමයි තියන්නේ. ඒ වුණාට chocolate powder එක දාලා හලා ගමු. chocolate powder එකයි baking powder, baking soda ටික චුට්ටක් mix කරලා ඊට පස්සේ අපි චුට්ටක් හලා ගන්නවා වෙන වාජනයකට. අපි දැන් පිටි එක ලෑස්ති කරගත්තා. ඊට පස්සේ මුලින්ම අපි බටරුයි සීනි දාලා හොඳට බීට් කරගන්නවා. අපි දැන් බටරුයි සීනි දාලා හොඳට බීට් කරගත්තා. දැන් අපි බිත්තර එකතු කරන්නයි යන්නේ. බිත්තර එකින් එක අපි මේකට දාලා තමයි ගන්න. මොකද සවුතු වෙච්ච බිත්තර තිබුණොත් මුළු කේක් එකම නාස්ති වෙනවා. එකින් එක දාලා මිඩල් ස්පීඩ් එකෙන් බීට් කරගන්න. අපි බිත්තර දාලා බීට් කරගත්තා. දැන් අපි වැනිලා එක ඇඩ් කරගන්නවා. අපි දැන් වැනිලා දාලා බීට් කරගෙන ඊට පස්සේ පිටි මිශ්‍රණය දාගන්නවා. මගේ වාජනේ හරි පොඩි වාජනයක් තියෙන්නේ. මම අද හදන්නේ ලොකු ප්‍රමාණික කේක් එකක්. මං ගාව ලොකු වාජනයක් ඇත්තටම නැහැ. ඔයාලා මේ වගේ ප්‍රමාණික කේක් එකක් හදනවා නම් අනිවාර්යයෙන්ම ලොකු වාජනයක් ගන්න. මං හරි හිමීට තමයි මේක මික්ස් කරගන්න යන්නේ. අපි දැන් පිටි එක මික්ස් කරගත්තා. හරි හිමීට තමයි කරගත්තේ. මොකද මගේ වාජනේ පොඩි හින්දා. ඊට පස්සේ අපි කිරි එක ඇඩ් කරගන්නවා. කිරි චුට්ට දාලා මික්ස් කරගන්න. මොකද මම චුට්ට දාලා මික්ස් කරගන්නේ. මොකද වාජනේ දැනටමත් පිරීලා තියෙන්නේ. අපි දැන් මිශ්‍රණය හදාගෙන ඉවරයි. කේක් මිශ්‍රණය. දැන් බේකින් ට්‍රේ එකට දාලා කේක් එක බේක් කරගන්න. කේක් ටික බේක් කරලා අරගෙන ඉවරයි. දැන් සෑන්ඩ්විච් කරගන්න පුළුවන් විදිහට කේක් තුනම කපා ගන්න යන්නේ. හරි. මේ විදිහට කේක් ටික වෙන් කර ගන්නවා.
මම දැන් මේ ටික සුගර් සිරප් වලින් බාත් කරගන්න යන්නේ. මට සුගර් සිරප් හදන එක වීඩියෝ කරගන්න බැරුව ගියා. අපි ගොඩක් අය දන්නවා සුගර් සිරප් එක හදන විදිහ. වතුර උණු වෙද්දී ඒකට සීනි දාලා දිය කරලා ගොඩක් කුකු වෙන්නේ නැතුව තමයි හදාගන්න ඕනේ. මම මේකට චොක්ලට් පවුඩර් ටිකක් දාගත්තා. මොකද චොක්ලට් කේක් එකක් නිසා රස තව ටිකක් වැඩි වෙන හින්දා. හරි අපි දැන් අයිසින් ක්‍රීම් එක හදාගන්න යන්නේ. අද හදන්නේ ඇමරිකන් බටර් ක්‍රීම් එක. ඒකට ඕනේ බටර්, අයිසින් සුගර්, හෙවි ක්‍රීම්. මුලින්ම අපි බටර් එක හොඳට ප්ලෆි වෙනකම් බීට් කරගන්න ඕනේ. ඔයාලට පේනවා ඇති බටර් එක දැන් හොඳට ප්ලෆි වෙලා තියෙන්නේ. දැන් ඒකට වැනිලා චුට්ටක් දාලා ආයෙත් බීට් කරගන්නවා. හරි ඊට පස්සේ අයිසින් සුගර් ටික ටික එකතු කරලා හොඳට බීට් කරගන්න යන්නේ. අයිසින් සුගර් භාගයක් විතර දාලා බීට් කරගත්තට පස්සේ හෙවි ක්‍රීම් එක දාලා මික්ස් කරගන්නවා. අපි අන්තිමට හෙවි ක්‍රීම් එක දාන්නේ නැහැ. මොකද බටර් ක්‍රීම් එකේ පදම හදාගන්න බැරුව යනවා. නිකන් වතුර ගතිය වැඩි වෙනවා. ඒ හින්දා අයිසින් සුගර් භාගයක් ඉතුරු කරලා ඉතුරු ටික අන්තිමට දාලා බීට් කරගන්න. දැන් ක්‍රීම් එක හදාගෙන ඉවරයි. මට දැන් බ්‍රවුන් කලර් චුට්ටක් ඕනේ. මම ඒ හින්දා වෙනම අරගෙන කලර් චුට්ටක් දාගන්නවා. මම ගාව බ්‍රවුන් කලර් නැහැ. ඒ හින්දා මම චොක්ලට් පවුඩර් ටිකක් දාලා තමයි හදාගන්නේ. හරි මම දැන් කේක් එක අයිසින් කරන්න පටන් ගන්නයි යන්නේ. මුලින්ම ට්‍රේ එකට අයිසින් ටිකක් ගහලා පළවෙනි කේක් තට්ටුව තියාගන්නවා. ඊට පස්සේ එකින් එක මේ විදිහට සෑන්ඩ්විච් කරගන්නයි යන්නේ. කේක් එක සම්පූර්ණයෙන්ම සෑන්ඩ්විච් කරලා ඉවරයි. දැන් මම සම්පූර්ණ අයිසින් වලින් කේක් එක කවර් කරගන්නයි යන්නේ. මේ විදිහට අයිසින් ගා ගන්නවා. තව මැදින් මැදින් බ්‍රවුන් කලර් තීරු දෙක තුනකුත් මම යවා ගන්නවා කේක් එකට. චූටි මැනිකේ අපි අයියට බර්ත්ඩේ කේක් එක හදමු. චූටියා මැනිකේ චූටි මැනිකේ දැන් මම මේ විදිහට ගාගත්තු අයිසින් ටික නීට් කරගන්නවා. හරි දැන් කේක් එක සම්පූර්ණයෙන්ම අයිසින් වලින් කවර් කරලා ඉවරයි. තව චූට්ටක් වැඩ තියෙනවා.
මම දැන් කේක් එකට උඩින් තියන්න පොඩි ගිටාර් එකක් හදන්න යන්නේ. මොකද පුතාට gift එකට දෙන්න අරන් තියෙන ගිටාර් එකක්. ගිටාර් කටර් එකක් මං ගාව නැහැ. මම මේක කාඩ්බෝඩ් වලින් කපලා ගත්තේ. මේ විදිහට කාඩ්බෝඩ් ගිටාර් අච්චුව තියලා කේක් එක කපලා වෙන් කර ගන්නවා. මේ විදිහට කපලා ගත්තු ගිටාර් කේක් එක වෙනම අරගෙන අයිසිං වලින් ෆුලි කවර් කර ගන්නවා. මම මේක චුට්ටක් ෆ්‍රිජ් එකට දානවා ටික වෙලාවක් හයි වෙන්න. මොකද මේක පොඩි එකක් හින්දා නීට් කරගන්න ටිකක් අමාරුයි. ෆ්‍රිජ් එකට දාලා අරගෙන චුට්ට නීට් කරගන්නවා. ෆ්‍රිජ් එකට දාපු ගිටාර් කේක් එක චොක්ලට් වලින් කවර් කරගන්නයි යන්නේ. ඒකට මං චොක්ලට් චිප්ස් ටිකක් ඩබල් බොයිල් කරලා චොක්ලට් එක හදා ගන්නවා. ඒක චුට්ටක් නිමුණට පස්සේ හරි හිමීට මේ විදිහට ඒ ෆ්‍රිජ් එකට දාපු ගිටාර් කේක් එකට දාලා කවර් කරගන්නවා මේ විදිහට. හරි හිමීට තමයි කරන්න ඕනේ. මොකද කේක් එක පොඩි එකක් හින්දා ටිකක් පරිස්සමට කරන්න ඕනේ. මේකට මම චොක්ලට් එක ගාලා පැත්තකින් තියනවා මේක පොඩ්ඩක් හයි වෙනකන්. ඊට පස්සේ මං අකුරු ටික කපා ගන්නවා. අකුරු ටික කපා ගන්නේ පාච්මන්ට් අයිසිං වලින්. ඒක මට වීඩියෝ කරගන්න බැරුව ගියා. ජෙලටිනුයි වතුරයි මික්ස් කරලා ඩබල් බොයිල් කරලා අයිසිං සුගර් වලට ඒක දාලා තමයි පේස්ට් එක හදාගන්නේ. බ්‍රවුන් කලර් වෙන්න චොක්ලට් පවුඩර් ටිකක් දාගත්තා. මම පැත්තකින් හයි වෙන්න තිබ්බ ගිටාර් කේක් එක හයි වුණාට පස්සේ ඒක හිමීට අතට අරගෙන මේ විදිහට කේක් එක උඩින් තියා ගන්නවා. දැන් කේක් එකට පුතාගේ නමත් ගහගෙන ඉවරයි. අන්තිමට මං ගිටාර් එකේ කම්බි ටික වගේ උඩින් ඇඳගත්තා. මෙන්න මේක තමයි මම පුතාගේ බර්ත්ඩේ එකට හදපු කේක් එක. එහෙනම් මං ආයෙත් දවසක තව වීඩියෝ එකකින් හම්බෙන්නම්. අපිත් එක්ක දිගටම ඉන්න. අපේ channel එකට subscribe කරන්න. අපේ වීඩියෝස් බලන්න, like කරන්න. එහෙනම් ගිහින් එන්නම්. හේයිදෝ